හායි ඔන්න ඔයාලා හැමෝටම අද අරගෙන ආවා අපි ගොඩාක් කට්ටිය අපෙන් ගිය ටිකේම ඉල්ලුවා 2XL අපේ කියුලට් කලිසම නැද්ද කියලා. ඉතින් ඔන්න 2XL කලිසමේ අන්තිම ස්ටොක් එක අපි අරගෙන ආවා. 2XL වල මේ ස්ටොක් එක විතරයි. ආයේ අවුරුදු සීසන් පහු වෙලා තමයි 2XL කලිසම නම් එන්නේ. 2XL එකෙන් මෙන්න මේ තියෙන ඩිසයින් ගොඩකින් ඔයාලට අපෙන් ගන්න පුළුවන්. 2XL කලිසමේ තොග මිල වෙන්නේ නම් අපේ 350යි. 350ක තොග මිලකට ඔයාලට අපෙන් 2XL මේක ඉන 44 වගේ වෙනකන් අඳින්න පුළුවන්. මේ ලොකු ගොඩාක් මහත කෙනෙක් දක්වා වුණත් මේක අඳින්න පුළුවන්. පේනවනේ ගොඩාක් මහත කෙනෙක්ට මං කලින් වීඩියෝ එකක් කිව්වා මං වගේ දෙන්නෙක් දාන්න පුළුවන් කියලා. උස ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම කකුල් වල ස්පේස් එක මහත කෙනෙක්ට වුණත් ඒක අඳින්න පුළුවන්. 2XL කලිසමේ මං මේ පෙන්නපු ඩිසයින් දෙකයි. මං ඩිසයින් කිහිපයක් පෙන්නන්නම්. මේකේ නම් ස්ටොක් මේ තියෙන ටික විතරමයි තියෙන්නේ. ආයෙ නම් අවුරුදු ඉවර වෙනකම්ම එන්නේ නැහැ. මේ තියෙන කලිසම් ඩිසයින්. ඉතින් මේ තියෙන ඒ වලින් ඔක්කොගෙම වගේ මේ කලිසම් තියෙන එක එක පාට, නිල් පාට, කොළ පාට, බ්ලූ ඇන්ඩ් ග්‍රීන් එක, ඊට පස්සේ බ්‍රවුන් එක, රෙඩ් කලර් එක වගේ කලර්ස් රේන්ජ් ගොඩකින් ඔයාලට අපෙන් 2XL කලිසම් ගන්න පුළුවන්. ඊට පස්සේ මාත් එක්ක ඊළඟට යන් මම අද වීඩියෝ එකෙන් අරගෙන එන ඊළඟ අයිටම් එක බලන්න. ඉතින් ඔන්න ඊළඟ අයිටම් එක තමයි අපි කලින් ඔයාලට වීඩියෝ එකකින් අරගෙන ආපු බතික් කප්ටාන් ගවුම. ඒකේ ස්ටොක් එක ඒක විතරයි එන්නේ කිව්වට අපේ මහන කට්ටිය ගාව ස්ටොක් එකේ අපිට දීලා තියෙන්නේ තුනෙන් දෙකක් වගේ ප්‍රමාණයක්. ඉතින් ඔන්න ආයේ තව එකම එක ස්ටොක් එකක් බතික් ගවුම් වලින් ඔයාලට ඇවිල්ලා තියෙනවා. මේක තමයි මං ඔයාලට පෙන්නනවා කිව්වේ ඊළඟ ස්ටොක් එක. ඉතින් ඔයාලට මේකෙන් ගන්න පුළුවන් පින්ක් කලර් එක, ඊට පස්සේ ග්‍රීන් කලර් එක, මේ කලර්ස් වලින් දැන් මේ කලින් වීඩියෝ එකේ මං ඔයාලට මේ කලර්ස් ටික මෙහෙමම පෙන්නුවා. රෙඩ් එක නම් මේ පාර ගන්න නෑ මේ ස්ටොක් එකෙන්. මේ කලර්ස් තුන ගන්න තියෙනවා. ඊට පස්සේ ඔයාලට තව ගන්න පුළුවන් මෙතන තියෙන කලර්ස් ටික ආයෙත් දුඹුරු. දුඹුරු එහෙම නැත්නම් යෙලෝ කලර් එක මෙන්න මේ වගේ කලර්ස් ටිකකින් ගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ අලිය ගවුම. මේකත් ගොඩාක් කට්ටිය ඉල්ලුවා. ඔන්න ඒ නිසාම දෙවෙනි වතාවටත් අපි අරගෙන ආවා. අලිය ගවුමයි මේ පැත්ත ඔයාලට පේනවා ඇති මෙන්න මේ තියෙන කලර්ස් වලින්. දැන් කලින් වීඩියෝ එක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් ගිහිල්ලා ඒ වීඩියෝ එකත් බලන්න. ඒ වීඩියෝ එකේත් අපි අරගෙන ඇවිල්ලා තියෙනවා එකින් එකට අපි ගාව තියෙන කලර්ස් ටික ඔක්කොම. ඒ වීඩියෝ එකේ තිබ්බ තරම් කලර්ස් නම් දෙන්නේ නැහැ. මොකද මහලා එවපු නැති කොටස් ටික තමයි මෙතන ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් අර මහලා ඉතුරු වෙලා, ඒ කියන්නේ මහලා ඒගොල්ලෝ අපිට දීපු නැති ටික තමයි මෙතන ස්ටොක් එකේ තියෙන්නේ. මේ අන්තිම ස්ටොක් එක මේ ටික විතරමයි ඔයාලට ගන්න තියෙන අපෙන් බතික් එකේ නම් මේ ප්‍රමාණය විතරමයි තියෙන්නේ. මේ ටිකේ ඔයාලට ඉතින් ඕන තරම් ගන්න පුළුවන්. මේ තියෙන පීසස් ප්‍රමාණයෙන් ඕන තරම් ගන්න පුළුවන්. මේ සෙට් එකම ඕන නම් සෙට් එකම උනත් ඔයාලට දෙන්න පුළුවන්. ඒ වගේම මේකේ ගාන මතක් කරන්න ඕනේ. අපේ මේකේ තොග මිල වෙන්නේ නම් 490යි. තොග මිල 490යි. එකක් ගන්න කෙනෙක්ට නම් මේක 650ක් වෙනවා. එකක්, දෙකක්, තුනක්, හතරක්, පහක්. ඔය වගේ ප්‍රමාණයක් ගන්න ඕනම කෙනෙක්ට මේ එක ගවුමක් 650 ගානේ තමයි වෙන්නේ. ඔයා හයක් හෝ ඊට වඩා ප්‍රමාණයක් ගන්නවා නම් ඔයාලට අපේ අවුරුද්දට අපි අරගෙන ආපු විශේෂ ඔෆර් එකකින් 550 අපි අඩු කරා 490 වෙනකන්. 490 ඔෆර් එකකින් ඔයාලට මේක ගන්න පුළුවන්. බලන්න ඒ කලර්ස් මාරම ලස්සනයි. ඉතින් ඕන කරන කට්ටිය ඉක්මනින් අපිට මැසේජ් එකක් දාන්න. මං දැන් කලින් පෙන්නුවා 2XL කලිසම්. 2XL ඕන කට්ටියත් ඒකෙත් ස්ටොක් ටිකයි. දැන් මං මේ වීඩියෝ එකෙන් ගේන ස්ටොක් ටිකක් තියෙන ඒවා විතරයි. මේ ටික ගන්න පුළුවන්. ඊට පස්සේ නයිටි ඕන කට්ටියට නයිටි ගන්න පුළුවන්. මං නයිටි නම් ඩිසයින් පෙන්වන්න යන්නේ නෑ. ඔයාලට නිකන් සාම්පල් එකක් විදිහට මෙන්න මේවා තියෙනවා කියලා විතරක් පෙන්වන්නම්. නයිටි ගන්න පුළුවන්. මේක ෆ්‍රී සයිස් එකක් තමයි යන්නේ. මේ පේනවනේ කොටු කර නයිටි එක ගන්න පුළුවන්. මේකේ ඩිසයින් ගොඩාක් තියෙනවා. ගිය ටිකේ අපේ වැඩිපුරම ගිය නයිටි. ඉතින් ඔයාලට නයිටි ගන්න පුළුවන් අපෙන්. ඒකෙත් ගොඩාක් තියෙනවා ඩිසයින්. මේ ටිකයි තව එහා තියෙනවා කප්ටාන් වල ගන්න පුළුවන්, කියුලට් ගන්න පුළුවන්. ඒ ටික ගන්න පුළුවන්. ඊළඟට ඊළඟ අයිටම්ස් ටික. ඒ කියන්නේ දැන් අර අපේ ස්ටොක් ගිහිල්ලා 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 අවුරුදු සීසන් එකට ස්ටොක් ක්ලියර් කරනවා වගේ තමයි මේ වීඩියෝ එක අපි අරන් ඇවිත් තියෙන්නේ. ඒ කියන්නේ අර කලින් දාපු අයිටම් වලින් එකක් දෙකක් වගේ පීසස් ඉතුරු වෙලා තියෙන ඒවා තමයි අපි මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ. ඉතින් ඊළඟ අයිටම්ස් ටික මොනවාද කියලා අපි බලමු. ඔන්න ඊළඟ අයිටම්ස් ටික තමා ඔයාලා අපේ ස්ටෝර් එකේ වැඩිපුරම ආස කරන අයිටම් ටික. ඉතින් දැන් කලින් ගන්න බැරි වුණ කට්ටියට ඔන්න චාන්ස් ටිකක් ඇවිත් තියෙනවා. මේ පෙන්නන ඒවා විතරමයි තියෙන්නේ. හරිද? මුලින්ම ඒක කියන්න ඕනේ. මේ පෙන්නන ඒවා ටික විතරමයි තියෙන්නේ. මේ තියෙන ඒවා වලින් මං දැන් මේ පෙන්නන ඩිසයින් තියෙනවනේ. මේ ඩිසයින් වලින් ඔයාලට මික්ස් එකේ ඕනේ නම් හයක් ගන්න පුළුවන්. මොකද සේම් ප්‍රයිස් නේ යන්නේ. අවසාන ස්ටොක් ටික නිසා විතරමයි ඒ චාන්ස් එක. නැත්තම් අපි සාමාන්‍යයෙන් මේ ඩිසයින් එක නම් මේකෙන් හයක් ගන්න ඕනේ තමයි අපි කලින් කිව්වේ. ඒ වුණාට දැන් අපි ගාව මේක පීසස් පහක් හයක් ඔය වගේ ඉතුරු වෙලා තියෙන නිසා අපි ඔයාලට චාන්ස් එකක් දෙනවා. මේ ගවුන් ඩිසයින් වලින් ගවුන් ඩිසයින් මික්ස් එකේ හයක් ගත්තොත් තොග මිල 1250 කියලා දන්නවනේ ඔයාලා අපේ ගවුන් වල 1250 තොග මිලට ඔයාලා මේ මම දැන් මේ වීඩියෝ එකේ මේ තැන ඉඳන් පෙන්නන ඕනම ගවුමක් හයක් ගන්නවා නම් ඔයාලට 1250කට ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මොනවද තියෙන්නේ කියලා. ඔයාලා දැන් කලින් ගොඩාක් අය මෙන්න මේක ඉල්ලුවා. අපිට දෙන්න තිබ්බේ නැහැ. ඊට පස්සේ ආවට අපි ආයේ වීඩියෝ එකක් දැම්මේ නැති නිසා ඔන්න දැන් මේ ගවුමෙන් මෙන්න මේ ගවුමෙන් ඔයාලට ගන්න පුළුවන්. පිටිපස්සේ ස්මෝක් කරලා තියෙන්නේ. මේ ගවුමෙන් ඔයාලට ගන්න පුළුවන්. තියෙන්නේ මම මේ පෙන්නන කලර් එක විතරයි. ලා නිල් පාටින් ගන්න පුළුවන්. ඉක්මන් කරන්න මේකේ ස්ටොක් සීමිතයි. ඔයාලා දැන් චූටියට බිස්නස් කරන කෙනෙක් නම් ඔයාලට මේක සෑහෙන වාසියක්. මොකද ඔයාලගේ අතේ සල්ලි නෑනේ ගවුන් ඩිසයින් හැම එකකින්ම හය ගානේ ගන්න. හිතන්නකෝ දැන් මෙතන මං හිතන්නේ ඩිසයින් අපි ගාව තියෙන මෙතන හයක් විතර. ඒකට ඔයාලගේ අතේ සල්ලි නෑනේ හයක්ම ගන්න. මොකද පොඩියට බිස්නස් කරන කෙනෙක් නම් හයක්ම ගන්න ඔයාලගේ අතේ සල්ලි නෑ. වුණාට ඔයාලට ඔන්න දැන් චාන්ස් එකක් තියෙනවා මේ ගවුමෙන් ඩිසයින් දෙකයි, ඊළඟට වීකර ගවුමෙන් ඩිසයින් දෙකයි, ලූප් ගවුමෙන් ඩිසයින් දෙකයි. මේ විදිහට කෑලි දෙක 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 අරගෙන ඔයාලගේ ස්ටෝර් එකට අලුතෙන් අප්ඩේට් එකක් දාගන්න පුළුවන්. මොකද එන්නේ අවුරුදු සීසන් එකනේ. ඉතින් අලුත් ඩිසයින් කඩවල් වල තියෙද්දි ඕන තරම් කස්ටමර්ස්ලාත් වැඩි වෙනවා. ඉතින් ඔන්න මේ ගවුම ඔයාලට අපෙන් ගන්න පුළුවන්. එකක් වුණත් ගන්න පුළුවන්. එකක් ගන්නවා නම් 1500යි. තොග මිල වෙනවා රුපියල් 1250. මං වීඩියෝ එකේ සයිඩ් එකෙන් මේ ගවුම මං ඇඳගෙන ඉන්න ෆොටෝ එකක් දාන්නම් ඔයාලට. ඊළඟ ගවුම තමයි ලූප් ගවුම. මෙන්න මේකත් අපෙන් ගොඩාක් ගිය ගවුමක්. මෙන්න මේක නම් මේක කස්ටමර් කෙනෙක්ගේ වැරැද්දකින් තමයි මේ අපේ මේ ගවුම ඉතුරු වුනේ. සමහර අය ඉන්නවනේ දැකලා ආසාවට ඕඩර්ස් දාන කට්ටියත් ඒ වගේ වැඩක් මේක. මෙන්න මේ ගවුම. ඒකත් හීනි පටි ගවුම. හරිම ලස්සනයි, හරිම නෝමල්. මේක ඉස්සරහෙන් පළලා තියෙනවා දනිස්ස ගාවින්. පිටිපස්සේ ලූප් එක තමයි තියෙන්නේ. ලූප් එක කිව්වට දන්නේ නැති කට්ටියට අර අර පටි පටි ගෙට ගහන්න. අන්න ඒක තමයි මේ ගවුම. මේ ගවුමත් ඔයාලට අපෙන් ගන්න පුළුවන් 1250යි තොග මිල. සිල්ලර එකක් ගන්නවා නම් මේකේ මිල වෙන්නේ රුපියල් 1500. ඔන්න ඊළඟට ඔයාලව පිස්සු වට්ටපු ගවුම. මතකනේ මේකට ගොඩාක් කට්ටිය ඉල්ලුවා. වීඩියෝ එක තාමත් අපිට මැසේජ් එනවා මෙන්න මේ රෙද්දෙන් ගවුම් ගන්න තියෙනවද කියලා. ඉතින් ඔන්න වී කර ගවුමෙන් මෙතන ඉඳන් මං පෙන්නන්නේ වී කර ගවුම් ටික. වී කර ගවුම් වලින් XL size එකේ මං දැන් පෙන්නගෙන පෙන්නගෙන යන ටික ඔයාලට ගන්න පුළුවන්. මෙන්න මේ ගවුම. ඒක හෙළ තද නිල් පාට. ඊට පස්සේ ඒකෙම ඒ කියන්නේ වී කර ගවුමෙම මෙරුන් කලර් එක මේ ළඟදි ගෙන ආපු වීඩියෝ එකේ ඉතුරු වෙච්ච ටිකත් මම මේකටම අරගෙන ආවා. මේ මොකද දැන් අවුරුදු සීසන් එක හන්දා ස්ටොක් ක්ලියර් කරගන්න ඕනේ අපේ ඉතුරු වෙලා තියෙන කෑලි එක දෙක. මෙන්න මේ කොළ පාට එක XL එකෙන් ඔන්න තුනක් තියෙනවා. ඕන කෙනෙක්ට ගන්න පුළුවන්. කලර්ස් තුනකින් ඩිසයින් තුනක් තියෙනවා රෙදි තුනකින්. මේක ඇවිල්ලා ඉතාලියන් ක්‍රෂ් එක. ඊට පස්සේ උඩු පිටින්ම ළඟට ගත්තා. මෙන්න මේක වී කර ගවුමම තමයි. කළු පාට ගවුම, වී කර ගවුමෙම කළු පාට එක. ඊට පස්සේ අපි අර මුලින්ම ගෙන ආපු එකේ ඔන්න වාසනාවන්තයෙක් ඉන්නවා නම් රතු පාට එක ගවුමක් තියෙනවා. මේකත් උනේ කස්ටමර්ගේ වැරැද්දෙන්. ඕඩර්ස් දාලා ඉවර වෙලා මේ එකපාරට මල ගෙවල්. හරියට මල ගෙවල් වෙනවා. ඉතින් මල ගෙවල් හින්දා හරියට ඕඩර්ස් රිටර්න් වෙනවා අපේ. ඒක හන්ද තමයි ඔයාලට දැන් අපි මේ බැංක් ඩිපොසිට් වැඩිපුර කරන්නේ. මෙන්න මේ දුඹුරු පාට එක. ඊට පස්සේ විස්කෝස් මැටීරියල් එකෙන් ආපු වීකර ගවුම. මේක මං හිතන්නේ අපේ ස්ටෝර් එකට මුලින්ම ආපු ගවුම. මෙන්න මේක තමයි. විස්කෝස් එකෙන් ආවේ. ඊට පස්සේ මේ ළඟදි ආපු ගවුමේ වීකර ගවුමේ රෝස පාට එක, කළු, මෙරූන්, දුඹුරු මං කලිනුත් කිව්ව දුඹුරු තියෙනවා. ඊට අමතරව අපි කලින් ආපු මිල්ක් මිලා එකෙන් ඔන්න දැකලා ඕඩර් කරන කස්ටමර්ලා මේ මරු මරු සිද්ධි තියෙනවා අපේ ඕඩර්ස් දාන කස්ටමර්ස්ලාගේ. හරි ලස්සන කතා තියෙන්නේ. මේ කියන්නේ ඕඩර්ස් දාලා ඔක්කොම කරලා ඉවරලා. අන්තිමට කියන්නේ මල ගෙයක් කියලා. මේ කියන්නේ ඇත්තටම අපේ දැනට මං හිතන්නේ මෙන්න මේකක් තියෙනවා. කස්ටමර්ස්ලා බර ගාණක් ඉන්නවා මල ගෙවල් වෙච්ච අය. හරි කේන්ති ඉතින් ඒ කියන්නේ දැන් මේවා අපි කස්ටමර්ලාට දෙන්නෙත් නැහැ. එයාලා ගනී කියන විශ්වාසයෙන් සල්ලි දායි කියලා බලන් ඉන්නවා. ඒ මිනිස්සුන්ට හරියට මල ගෙවල් වෙනවා. ඒ කියන්නේ අර ඕඩර් එක දැකලා ආසාවට ඇවිල්ලා ගන්නවා. ඊට පස්සේ ආපහු හිතෙනවා ඕනේ නෑ කියලා. ඉතින් එහෙම කරන්න එපා. මොකද අපිත් කරන්නේ බිස්නස් එකක් දැන් මේ පේනවනේ. මේ වගේම මේ ඉතුරු වෙලා තියෙන්නේ ඒ වගේ කස්ටමර්ස්ලා නිසා. අපි මේ බැංක් ඩිපොසිට් කරන්න කියන්නේත් ඇත්තම හේතුව මේකයි. මොකද අපි කස්ටමර්ලා විශ්වාස කරලා එව්වට පස්සේ අපිට සත්‍ය දානවා. අපි දවස් තුනකට කලින් දාපු එකට අපිට මේ අද ඊයේ කියනවා මේ ඕඩර් එක එපා කියලා. ඉතින් අපි එතකොට යවලා ඉවරයි. ඒක ගේ ඉස්සරහට කුරියර් එකකින් අරගෙනත් ගිහින් ඉවරයි. ඉතින් එහෙම කිව්වට ඉතින් බෑනේ. මොකද රිටර්න් වුණාම රිටර්න් චාර්ජ් එක කියන එක අපි දැම්මට පස්සේ සිස්ටම් එකට වැටුණාට පස්සේ අපි හරි ගෙවන්න ඕනේ. එහෙම කරන ඇත්තටම හරිම නරක කස්ටමර්ලා ඉන්නවා. අනේ එහෙම කරන්න එපා. මොකද අපිත් කරන්නේ බිස්නස් එකක්. ඔයාලත් මේක බිස්නස් එකකටනේ ගන්නෙ. ඉතින් එහෙම තවත් කෙනෙක්ට එහෙම කරාට පස්සේ ඔයාලටත් ඒක හොඳ නෑ. ඔයාලටත් ඔයාලා කරන්නේ බිස්නස් එකක් නේ. ඔයාලටත් අපිට ඒ වගේ දේවල් වෙන්න පුළුවන්. ඒ නිසා එහෙම කරන්න එපා. මෙන්න මේ ගවුම. අපේ බෝල කට්ටියට ගොඩාක් අය ඉන්නවනේ මහාතම මහත අය. මේ අපි මේක පෙන්නුවේ නෑ. මේකේ අපේ තියෙන්නේ මේ ආපු කට්ටිය අරගෙන ගියාට අපි මේ ගවුම දැම්මේ නෑ. මේ පේනවනේ ඒක මහාතම මහත අයට, සාමාන්‍ය 3XL වගේ අඳින අයට මෙන්න මේ ගවුම ඔයාලට ගන්න පුළුවන් අපෙන් 3XL 4XL ඒ සයිස් අයට. මේ අත් කපපු ගවුමක්, අත් කපපු ගවුම් අඳින්න අකමැති අයට මේ අපි ඔයාලට ෆ්‍රී අත් දෙකකුත් දෙනවා. ඕනේ නම් ඇඳුම් මහන කෙනෙක්ට කියලා ඔයාලට ඒක අත් දෙක ජොයින් කරගන්න පුළුවන්. අත් දෙක ලස්සන විදිහට ඔයාලට දාගන්න පුළුවන්. මෙන්න මේක තියෙනවා ඒකෙන්. මේක නම් මේ වී කර ගවුමක්. මේක ඇවිල්ලා ලාජ්. මෙන්න ලාජ් එකෙන් ඔන්න තියෙනවා තව එකක්. මේ අපේ ඒ දවස්වල වැඩිපුරම ගිය ඩිසයින්. මේ ඉන්න හොඳ කස්ටමර්ලා නිසා ඉතුරු වෙච්ච ඒවා. ඕඩර්ස් ආපු නැති ඒවා නෙමෙයි, ඕඩර්ස් ඇහිලා එකක්වත් නැති වුණ ඒවා. මිනිස්සු ඉල්ල ඉල්ලෙද්දිත් අපි නෑ කිව්වා. ඒ අර මිනිස්සු විශ්වාස කරලා අපි තියන් හිටියනේ. මෙන්න අත් කපපු ගවුමේ, ඒ කියන්නේ 3XL 4XL අඳින කට්ටියට මේ මෙන්න මේ ගවුම තියෙනවා. මේ ඩිසයින් එක මේ ඉතාලියන් ක්‍රෂ් එකෙන්. මේ මතකද වී කර ගවුමේ ඔයාලා ආසම වුණ ඒ ඩිසයින් රෙද්ද ඉතාලියන් ක්‍රෂ් එකේ. මෙන්න මේ රතු පාටින් ගන්න පුළුවන්. ඊට පස්සේ ඒකෙම රෝස පාට ගන්න පුළුවන්. මේකේ තිබ්බ තව කලර්ස් කළු තිබ්බා, කොළ තිබ්බා. මේ ටික ඔක්කොම ඉවර වුණා. මේ තියෙන මේ වලටත් අර මං කිව්වා වගේ අත් වෙනවා. මේක ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ටික තමයි අපේ ස්ටොක් එකේ ස්ටොක් ක්ලියරන්ස් සේල් එකෙන් ඔයාලට ගන්න පුළුවන්. සේල් එක කිව්වට ඉතින් අර ඔයාලට වාසියක් විදිහට අපි අර හයක් ගන්න එක ඔයාලට සීමා කරලා තමයි තියෙන්නේ. ඒ කියන්නේ අර මං කලින් කිව්වා වගේ එකකින් හයක් ගන්න ඕනේ නෑ. දැන් මේ ඔක්කොම මික්ස් එකේ ඔයාලට හය ගන්න පුළුවන්. මේ හැම ගවුම වගේ සමා වෙන්න. මං හිතන්නේ මාසෙක වගේ නම් මං කහිනවද කොහෙද? මේ ඔයාලට මේ හැම එකක්ම සිල්ලර මිල වෙන්නේ 1500යි, තොග මිල වෙන්නේ 1250යි. ඒ වගේම ඔයාලට තව එක ගවුමක් තිබ්බා. මං ඒකත් පෙන්නන්නම්. ඒ ගවුම මෙන්න මේක. මතකනේ මං කලින් පෙන්නුවා. කලින් මේ අන්තිමට දාපු වීඩියෝස් දෙක තුනේ තිබ්බේ. මෙන්න මේ ගවුම. මේ යට බෝඩර් එක ලස්සන බලන්න ඒකේ. ඒක ඇඟවල් පේන්නේ නෑ. අර අනිත් ඒවල තරම් වුණත් ෆස්ට් එකෙන් එහෙම ප්‍රශ්න නෑ. පිටිපස්සේ ස්මෝක් කරලා මේකේ කළු තියෙනවා, තද නිල් තියෙනවා, සුදු තියෙනවා. ඉතින් මම මේ පෙන්න ඕනම එකක් ඔයාලට අපෙන් ගන්න පුළුවන්. ඉතින් ඕන කරන කෙනෙක් ඉන්නවා නම් ඉක්මනින්ම අපේ වීඩියෝ එකේ තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. දැන් ඔයාලා අපිට ඕනේම කියද්දී ඔයාලට කෙලින්ම අපි කිව්වනේ මේකෙන් මෙච්චරයි. මම මේ පෙන්නපු ඒ වලින් එකෙන් නම් එකයි. එකකින් එකයි තියෙන්නේ. ඉක්මනට ඒක නිසා ස්ක්‍රීන්ෂොට් එකත් එක්ක ලාජ් සයිස් එකෙන් මේකෙන් මේක ඕනේ. ඒ විදිහට හරියට පැහැදිලිව අපිට ඕඩර් එක දාන්න. මොකද මේකේ දැන් මේ දැම්මට පස්සේ මෙතනින් බොක් ගාලා යනවා. මොකද මේ ඩිසයින් එහෙම එනකම් බලන් ඉන්න කට්ටිය ඉන්නවා. ඉතින් ඒ ගවුම් 6 7 ටක් ගාලා යනවා. එහෙනම් අපි අදට ගිහින් එන්නම්. ඕන කරන කට්ටිය අපිට ඉක්මනින්ම මැසේජ් එකක් දාන්න..